සුබ දවසක් කියලා වලවද සාදරයෙන් පිළිගන්නවා මధు ස්වීට් හෝම් YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් විශේෂ දෙයක්. ඔයාලට මේ බත් එක දැක්කාම හිතනවා ඇති මෙයා අද හදන්නේ කහ බත්නි කියලා. එතන ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නේ බත් එකට කහ ටිකක් දාලා බත් එක තඹපු ගමන් උයපු ගමන් ඒක තමයි කහ බත් එක කියලා. ඇත්තටම නැහැ. අපේ කහ බත් එක කියන්නේ සිංහල කහ බත් එක හදන විදිහක් තියෙනවා, නියම විදිහක් තියෙනවා. ඉතින් මම අද කියලා දෙන්නේ රසට, පාටට, සුවඳට ඇත්තටම විශේෂ අවස්ථාවක නැතුණත් ඕන කෙනෙක්ට බත් එකේ සුවඳටම කන්න හිතෙන විදිහට හරි විදිහට කහ බත් එක හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු අපේ මේ රස සුවඳ පිරුණු සිංහල කහ බත් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් වීඩියෝ එක පටන් ගන්න කලින් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අදම අපිත් එක්ක එකතු වෙන්න අපි දැන් හඳුමු අපේ රස සුවඳ පිරුණු කහ බත් එක. ඉතින් අද අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා හාල් කෝප 2මාරක්. මම අද මෙතන අරන් තියෙන්නේ කැකුළු සම්බා. ඔයාලට පුළුවන් ඔයාලා කැමති හාල් වර්ගයක් මේකට ගන්න. පොඩි බීලුණු ගෙඩියක්, ඉඟුරු සුදුලුණු පේස්ට් එකේ මේස හැන්දක්, කුරුඳු කැබලි 2-3ක්, ගම්මිරි සැට 10ක්, එනසල් 3ක්, කරාමුණටි 4ක්, රම්පේ, කරපිංචා, තලාගත් ඉඟුරු මුල සමා වෙන සේර මුල, සූදුරු තේ හැන්දක්, පොල් කිරි කෝප 2ක්, වියලි මිදි කෝප කාලක්, ලුණු රස අනුව, කහ කුරු තේ හැඳි කාලක්, පොල් තෙල් අවශ්‍ය පමණ. මේ හාල් එක ගැන කියනකොට ඇත්තට මේ හාල් එක මම කලින් හොදලා හොඳට වේල ගත්තා. මොකද මේකේ තෙත ගතිය තිබ්බොත් අපි මේ හදන භාජනේ මේ හාල්ලට ඇලෙන්න බලනවා. ඉතින් ඒක වළක්වා ගන්න අපි මේක හදන්න කලින් අපි හාල් ටික හොඳට හොදලා හොඳින් වේලගෙන තමයි තියාගන්න ඕන. අපි දැන් බලමු හදන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම මම තෙල් මේසෙන් 2මාරක් විතර මේ විදිහට දාලා ඒක හොඳින් රත් කරගන්නවා. අපේ තෙල් ටික රත් වීගෙන යනකොට මම ඒකට සූදුරු ඇට් ටික එකතු කරනවා. ඊළඟට මම ඒකට අපේ බීලුණු ඉඟුරු සුදුලුණු පේස්ට් එක, සම්පේ කරපිංචා, ඒ වගේම සේර දණ්ඩ, කුරුඳු, එනසල්, කරාඹු නැටි මේ සේරම එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට සුවඳ එනකම් මේ විදිහට තෙල් රාජු වෙනකම් කවලම් කරන්න ඕන. දැන් මම මේකට අපේ කහ තේ හැඳි කාඩ් එකතු කරගෙන හොඳට කහ පාට වෙනකම් මේ විදිහට කවලම් කරගන්නවා. මේ විදිහට හොඳට කහ ටික කවලම් වුණාට පස්සේ මම මේකට අපේ හාල් ටික එකතු කරනවා. දැන් මම මේකට අපේ පොල් කිරි ටික මේ විදිහට එකතු කරලා ඊළඟට මම මේකට බත ඉදෙන්නේ නැති වෙන්න ඇල් වතුර එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලගේ බත දැන් ඔයාලා බත සාමාන්‍යයෙන් ඔයන විදිහට දාන වතුර ප්‍රමාණයම මේ අපේ කහ බත් එකටත් දාන්න. එහෙම නැති වුණොත් ඔයාලගේ බත් එක ඇට වුණා වෙන්න පුළුවන්. දැන් අපි මේක හොඳට වහලා බත තැම්බෙන්න තියනවා. ඊට කලින් මම මේකට අපේ ලුණු ටික එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ඔයාලට පුළුවන් ලුණු එකතු කරගන්න. ඊළඟට අපේ මුද්ද රස පලන් ටික වියලි මිදි ටික මම දැන් මේකට එකතු කරගන්නවා. වියලි මිදි වැඩි වෙන තරමට අපේ බත් එක රසයි. දැන් අපි මේක හොඳට පියනින් වහලා උයාගමු. ඔන්න දැන් ඉතින් අපේ කහ බත් එක හැදලා ඉවරයි. දැන් මම මේක මේ විදිහට හොඳින් කූරු ගා ගන්නවා. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපේ රසින් වගේම සුවඳින් පිරිච්ච කහ බත් එක. ඉතින් මම මුලින් කිව්වා වගේම ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ බත් එකට නිකන් කහ ටිකක් දාලා බත් එක උයපු ගමන් ඒක තමයි කහ බත් එක කියලා. නැහැ. අපේ සිංහල කහ බත් කියන්නේ ඇත්තටම පොල් කිරි දාලා මේ වගේ රසට, පාටට, සුවඳට හදන කහ බත් එකක්. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. ඇත්තටම මේ බත් එක ගොඩක් සුවඳයි. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ බත් එකේ කහ පාට හොඳට තියෙනවා. ඒ වගේම මේකේ බත් ඇට එකට ඇලෙන්නේ නැහැ. බත් ඇටින් එකින් එකට වෙන්න තියෙනවා. ඉතින් මේක ඇත්තටම රසයි. ගොඩක් රසයි. ඔයාලගේ බත් කන්න ඇති පොඩි ළමයි වුණත් වෙන මුකුත් නැතුව වුණත් මේකත් එක නම් බත් කාවේ
මොකද ඒ තරමට මේ අපේ සිංහල කහබත කියන එක රසයි. ඉතින් මේක ඇත්තටම ලංකාවේ අපිටම ආවේනික දෙයක් නේ. ඉතින් ඔයාලත් ඉතින් අනිවාර්යෙන් විශේෂ අවස්ථාවක නැති වුණාට ගෙදර ඕනම වෙලාවකදී මේක හදලා බලන්න. ඔයාලගේ පවුලේ අයත් ඇත්තටම මේ වෙනසට කැමති වේවි. මොකද හැමදාම නිකන් ඔය කහ ටිකක් දාලා හදන බත් එකට වඩා මේ බත් එකේ ගුණෙත් වැඩි. ඒ වගේම රස සුවඳත් ඔය ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අදම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් රස වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.